Athi Thura. එයා බලනවද? බලන් ඉන්නවා. එයා තාම ඉන්නේ මං අර උදේ කිව්ව කිට් එකෙන්. මෙයා මේක ඇවිල්ලා මෙහෙම බෝස්ටින් දානවා නම් කායිකක වගේ ආව නම් ඔලේ පස් කයිනේ. මොකදනේ එයා හිතන්නේ තියා අපේ අම්මාව කියලා. අම්මාව කියලා? ඔව්. ඇයි? මාව ඔයාගේ අම්මා වගේ පේන්න හේබොයිට 40 සෙන්දිරියද? ඒක ඉතින් ඒ මිනිස්සයගෙන් අහන්න ඕනේ. මං කිව්වේ මට දැනෙච්ච දේ. පොඩකින්කෝ. හරි. දැන් කියන්න බලන්න ඔයාට දැනෙච්ච දේ මොකද්ද කියලා. කෙල්ලෙක් දිහා බලන් ඉන්න කොල්ලෙක් ගලක් අතර ගත්තාම බල්ලෙක් දුවනවා වගේ දුවන්නේ. එක්ක ඔය කෙල්ලගේ අම්මා දැක්කහම නැත්තම් තාත්තා දැක්කහම ඔයාව ඉදින් තාත්තා වගේ පේන්න විදියක් නෑනේ. ඒකයි මම එහෙම කිව්වේ. මොකක්? चोर दोनों बार हिंदी में लिख के गया जोकर का मास्क छोड़ के अगर उसे पकड़ना है तो हम उसे चोरी करवाएंगे फिर से we make him rob again. मस्खरा मजाकिया विदूषक जोकर क्लाउन ये सब हमारे नाम है लेकिन क्लाउन बनना सीरियस काम है
क्योंकि मस्खरे का खेल धोखे मुनासिबानी में मस जिसमें ऑडियंस को लगता है कि जीत उनकी हो रही है चिकन लेकिन जीत अरे अरे मामा दानवा चिकन बाबा हमेशा मंगे हुए करी चिकन तो नॉर्मल द गे अनिमंदा बिना दगे ने हम तवई ऐ मैं ठीक हाई है ठीक है हुई ඔයාට මොකුත් අවුලක් නැද්ද? සර්කස් වාලා නෑ. එහෙම වෙනසක් නෑ. සමහර අයියට අවුච්ච කැලක් දන්නේ නෑ. ආ. කියන්නත් බෑ තමයි. මට ඉතින් හැමදේසම අහු වෙන්නේ වැරදි කැලලනේ. ඉතින් මේ ඇලියේ ඔච්චර මස්තියෙද්දි මට මේ කෑල්ලම අහු වෙන්නේ සමහර විට අද ඔය මං ඔයාගේ සල්ලි වලින් මස් ගෙනල්ලා කණ ඉදන් දන්නේ නැහැ නේ ගෙදරින් එළියට බහින වෙලාව තියෙන්නේ 9:18ට 9:18 හරිද ඊළඟට ඔෆිසියට යන වෙලාව තියෙන්නේ 10:22ට 9:18යි 10:22යි කල්පනා කරලා බලපුවම අපිට විනාඩි 20ක් හමාරක් පොඩ්ඩක් කොහට හරි වෙලා ඉඳලා තමයි අපිට ඔෆිසියට යන්න වෙන්නේ ඈ ඔක මතක් තියා මේ මිනිස්සයා නැකත දුන්නේ ගෙදරින් එළියට බහින විතරනේ ඔයාන ඔය කෝල් කළ ඔෆිස් එකට යන්නත් නැකත කිව්වේ සුදුනෝනේ යමක් කරනවා නම් ඒක පිළිවෙලකට ක්‍රමානුකූලව කරන්න ඕනේ එහෙම නැත්නම් නොකර ඉන්න ඕනේ ඒකයි මගේ ප්‍රතිපත්තිය ඕ මෙච්චරයි මේ හරියට කරනවා තාත්තේ නටනවානේ වැඩි කරන මිනිස්සුවත් මෙච්චර නැකත් බලන්න නැතුවයි හරි හරි දුවගේ මේ මෙරි කතාවෙන් තමයි දැන් මේ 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 කල්පනා ආවේ මට අපි පුතේ 9:18ට සුබ නැගිටින් එළියට බැස්සා. කෙලින්ම යනවා පන්සලට. ගිහිල්ලා ලොකු හම්දුරු හම්බ වෙලා ආ පොඩ්ඩක් ආශිර්වාදයක් ලබාගෙන පිරිත් මූලක් අරේ මේ අතේ ගැට ගහගෙන ඊට පස්සේ ඔෆිස් එකට යනවා. එතකොට ආයේ මේ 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 තැන් තැන් වල රසියාදු වෙවි ගාල් වෙන්න ඕනේ නෑනේ. කෙලින්ම ඔෆිස් එකේ. හරිනේ. බලන්න බලන්න වෙලාව 9:18ට උතුර බලන්න
සුබ නැගතින් දකුණු පාදයේ පෙරට තබා ඉදිරියට ගමන් කරන්න. සැලකිය යුතු උසස්වීම් හමුවේ මහජන සහයෝගය අපේක්ෂා කළ හැක. අන්න බලන්න ජීවිතයේ පෞලේ අය සමග මුදල් හදල් ලැබීමට සුබය. සම්මත කරගෙන තියෙන අත්සන් දසලක්ෂයකට පිස්සුද බං ඕවා කරන්න පුළුවන්ද මචං මේකලා උතනදී ඔය කතාව ඇද්ද බං එතකොට සිස්තයා කිව්වා පෙච්චම බාර දුන්නත් නොදුන්නත් රටවටේ අත්සන් ගන්න වැඩේ ප්ලෑන් කරාට පස්සේ මිනිස්සුන්ට ඔක දැනෙන්න ගන්නවා කියලා මිනිස්සුන්ට දන්නන එක ලේසි වැඩක් නෙමෙයි මචං බස් එකන ගල කතා කරද්දී කොන්දොස්තරගෙන් ලැබෙන සපෝට් එක සාමාන්‍ය මිනිස්සුන්ගෙන් ලැබෙන්නේ නැහැ මචං. හැබැයි ඉතින් එහෙම වෙන මිනිස්සුන්ගේ දේශපාලන දෘෂ්ටියත් එක්ක අරයාගේ මෙයාගේ දේශපාලන දෘෂ්ටිය ගැන හිතන වෙලා ඕගොල්ලොත් මොකක් හරි රස්සාවක් හොයාගෙන පිළිවෙලක් කරා නම් අඩුම තරමේ ගෙවල් වල මිනිස්සුවත් සැනසෙල්ල ඉඳි. ඔන්න ඕක තමයි ඉතින් මහජන මතේ. කොයි හිතන විදියට අපි හැමෝම හිතන්නේ කියොත් අක්කගේ පුතාටත් කන්තෝරුව කුරුටු ගන්නට වඩා එහාට යන බැරි වෙයි අක්කේ. බලන් ඉදි. වඩුවයි ගෙදර පුටුව නෑ වගේ අපි රටේ මිනිස්සුන්ගේ මතේ වෙනස් කරන්න දතකද්දි අපේ ගෙදර මිනිස්සුගේ මතේ වල් වැදිලා. මොකද්ද අතන වෙන්නේ? ඒ ළමයි කතා කර කර ඉන්නවා. ළමයි? මුන් ළමයිද? මුන්ට ළමයි කිව්වොත් ළමයින්ට මොකද කියන්නේ? අනේ ආනන්ද කෑ ගහන්න එපා. මේ ළමයින්ට හුනොත් හොඳ නෑනේ. මොකද හොඳ නෑ කියන්නේ? මොකද්ද හොඳ නෑ කියන්නේ? ඇයි හින්නම තමයි කියන්න ඕනේ. මුන් හදන්නේ ඔය මෙතන ලිප්ටම් වටරවුම කරගන්න. බඩු දුසින් ගණන් ඉන්නවා අපේ ගෙවල් වල මොනවද කියන්නේ කැරකෝප්පු වල දේවාල හදනවා නම් මිනිමලුත් පූජා කරන්න හිත හදා ගන්න ඕනේ කියනවලුනේ මේක මේ විදියට ගියොත් මට මගේ කොල්ලවත් හදා ගන්න බැරි වෙනවා මේ පොත්ෙන් කඩන්න තියෙන එක පොරවෙන් කපන තැනට ඉවසලා පස්සට පසුතැවෙන්න මං කැමති නෑ ඉඩාල්ලකෝ බලන්න මං අනේ හොම නව තියෙන ආනන්ද මං ඊළඟට තේරුම් කරලා යවන්න මේ හරි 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 විනාඩි 5ක් දෙන්න ඒ විනාඩි 5 එහාට මෙහාට වුණොත් මම අරුවකට ගහලා එළනවා
දැන් මොකෝ තත්ත්වය ලියන මාත්‍යා තව විනාඩි 13ක් තියෙනවා එමන ටිකක් හිමීටියන් සරලයි ලිස් මොකද උඹෝ යන සැම්පල් එකට ගියොත් මිනිත්තු 10කට වැඩි අපිට වාහනේ අතුරට වෙලා ඉන්න වෙවි ඈ ඒකට නම් ලෑස්ති වෙන්න බදාති ඒ මිනිසුන්ට මාවනික විහිළුවක් වේවි උඹට ඇහුණනේ සරණේ ලිස් ආ එහෙමයි එහෙමයි ලක්කේ ඔයිට වැඩි